හැම ගොඩක් කාදරෙන් පිළිගන්නවා ගේමින් ටුවර්ස් YouTube channel එකට. ඉතින් අපේ channel එකෙන් මේ වෙනකන් අපි ගේමර්ස්ලට ස්ට්‍රීමර්ස්ලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ සීරීස් ගොඩක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අදත් අපි කතා කරන්නේ ඒ වගේ වැදගත් වීඩියෝ එකක්. ඉතින් ස්ට්‍රීම කෙනෙක් විදිහට ඒ වගේම ගේම කෙනෙක් එහෙම නැත්තං ගේමින් ෆිල්ඩ ඉන්න කෙනෙක් විදිහට වාට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි අද අපි කතා කරන්නන්නේ. ඒ තමයි කොහොමද නොමිලේ ඔයාගේ ලෝගෝ එක හදාගන්න කියලා. ලෝගෝ එක ගොඩක් වටිනවා ස්ට්‍රීම කෙනෙට්ට YouTube කෙනෙට්ට ගේම කෙනෙට්ට. මොකද ඒගොලන්ගේ අයිඩෙන්ටිට එක YouTube කෙනෙක් විදිහට ගේම කෙනෙක් විදිට ඉස්සරට රඟන්න පුළුවන් වෙන්නේවා යුනික් වාගේම කියල ලෝගයක් හදාගත්තොත් විතර. ඉතින් මේ ලෝගෝ එක ඩිසයින් කරන එක තමයි වැදගත්මදේ. අපි වීඩියෝකටම ඉට කලින් කියන්න ඕනේ තාමත් ගේමින්ටුව සබස්ක්‍රයිබ් කල නැත්තා සබස්ක්‍රයිබ් කරන්න සබස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක ටච් එකේ ඉන්න. හරි, එනම් අපි යමු වීඩියෝ එකට. ඉතිං යාලුවනේ ඔගොල්ලො මුලින්ම කරන්න ඕනේ ඔගොල්ල යන්න ඕනේ කැන්වා කියන වෙබ්සයිට් එකට. ඉතිං කැන්වා කියන වෙබ්සයිට් එක මන්දානම් පල්ලෑන් ලිංක එක ගොලන් පුළන් ඒකෙනුත් යන්න. ඉතිං කැන්ව එකට ගියට පස්සේ ඔගොලන්ට මෙන්න මෙහෙම තමයි ඉස්සලාම් පෙන්න්නන්නේ. මුලින්ම මේ විදියට තමයි පෙන්න්න. ඉතිං මෙතනි ඔගොල සයිනක් පෙන්න්න ඕන ඉස්සල්ලාම ගොල්ලො කැන්ව එකට යනවනම්. ඉතිං මේකේ තවත් වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි යාලුවනේ මේක ප්‍රීමියම් ඩිසයින් ඕගලන්ට ෆ්‍රී යස් කරන්න පුළුවන්. ඔගලන්ට එඩියුකේෂන් මේල් එකත් තියෙනවනම්. ඉතිං එඩියුකේෂන් මේල්ලන් කියන්නේ ඔගොලන්ට කැම්පස් ඊමේල්ලක් එහෙම නැත්තම් මොක්කරි ඉන්ස්ටිටියුට්ටයකින් ඕගොලන්ට හම්බෙච්ච ඊමේල්ල එකක් තියෙනවනම් ඕගොලන්ගේ නමට හම්බෙච්ච ඊමේල්ල එකක් තියෙනවනම් ඔයාට ලේසියෙන්ම පුළුවන් මෙන්න මේ ප්‍රීමියම් දේවල් ටික ගන්න මේක තියෙන කැන්ව එක ෆ්‍රී කිසිම ගෙවීමක් කරන්න අවශ්‍යනෑ. ඔගොල්ලන්ට ෆ්‍රී හම්බෙනවා. ඉතින් ඒකන වීඩියෝ මං ඉස්රහ ඊළඟ වීඩියෝගෙන් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද මේ ඔගොලන්ගේ එඩු මේල් එකට ෆ්‍රී ගන්නේ මේ දේවල් කියලා. අපි යමු ඔඩ නෝමල් මේල් තියෙන කෙනෙක් විදිහට අපි යමු. සාරිත් පස්සේ මෙතනින් සයිනප් වෙන්න. සයිනප් වුණාට පස්සේ මෙතන ඔප්ෂන් තුනක් තියෙනවා. ඔයාලට කැමති ඔප්ෂන් එක යූස් කරන්න පුළුවන්. continue with Google දෙන්න පුළුවන්, continue with Facebook දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් email එකකින් දෙන්නත් පුළුවන්. another login with mobile, Microsoft ඒ වගේ තවත් ඔප්ෂන් ගන්නවත් තියෙනවා. Apple වලින් උත් ඔයගලන්ට log වෙන්න පුළුවන්. ඉතින් අපි Gmail වලින් දෙමු. Gmail එකෙන් Gmail username එකයි password එකයි ගහලා ඔයගොල්ලෝ Gmail එකට log වෙන්න මෙතනින්. Gmail එකට log වුණාට පස්සේ ඔන්න ඊළඟ step එකට යනවා Gmail එකෙන්. Gmail එකෙන් ඊළඟට start Canva for Teams මේක අවශ්‍ය නැහැ. මේක close කරලා දාන්න. ඊට පස්සේ ඔන්න ඕගොල්ලන්ගේ dashboard එකට ආවා. ඉතින් මේ තමයි ඔයගොල්ලන්ගේ dashboard එක. dashboard එකේ මෙන්න මේ විදියට තමයි ඩිසයින් තියෙන. මම මේක දැන්ටමත් මම එකක් හදලා තියෙන එකයි මට අර අනිත් ස්ටෙප් ටික පෙන්වන්න නැත්තේ. මෙතන ඔයගොල්ලෝ ආවට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහන පොඩි ප්‍රශ්න ටිකක්. ඉතින් ඒවට සරල ඒගොල්ලන්ගේ ඔප්ෂන් තියෙනවා. ඒ ඔප්ෂන් ටික ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ ස්ටෙප් එකට එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන් ලේසියෙන් පුළුවන් මේක දැන් මං ඉන්නේ ෆ්‍රී පැකේජ් එක. මේ පේනවා ඇති try Canva Pro කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් ඔගොලන්ට ප්‍රමියම් එක ගන්න ඕන්නම් මෙතනින් ප්‍රමියම් එක ගන්න පුළ. ඉතින් ගත්තයි කියලා පාඩුවක් වෙන්න මේ ප්‍රමියම් එක ඔගොලන්ට ගොඩක් ලොකු ෆීචර්ස් ප්‍රමාණයක් කම්බෙනවා. ඔගොලන්ගේ ඩිසයිනිං වැඩවලට මේ ගොඩක් වැදගත්වෙන ඉස්රට ඔගොල්ලෝ ස්ට්‍රීම කෙනෙක් ෆේස්බුක් ගේම කෙන YouTube කෙනෙක් වගේ විදියට යන්න ඉතන්ගන්නවන මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතිං ගොලන්ට වීඩියෝ සෙඩිට් කරන්න පුළුවන්. ඒවගේම ඉස්ටගම් පෝස්ට ලෝගෝස් ෆේස්බුක් පෝස්ට් ගොඩක් දේවල් මෙතරින් ඩිසයින් කරගන්න පුළුවන්. ඒවගේම සර්ච් කරලා ඔගොලන්ට මෙතරින් දේවල් ගන්න පුළුවන්. ඉතින් අපි දැම් බලමු කොහොමද ෆ්‍රී ලෝගෝ එකක් කදාගන්න කියලා. ඉතිං මෙතන ලෝගෝ කියන එක ඔගොල් පේන ඇති මෙන්න මෙතන ලෝගෝ කියන එක කලික්කරොත් ඔගලන්ට ක්‍රේට් බ්ලන්ක් එකත් තමයි හම්බෙන. එකන්න බ්ලන්ක් පේජ් තමයි ඩිසයින් එක ඩිසයින් මුකුත් නැති එකක් තමයි හම්බෙන. ඉතින් ඔගලන්ට මෙතන සර්ච් කරන්න පුළුවන් ලෝගෝ කියලා. ලෝගෝ කියලා සර්ච් කරාට පස්සේ ඔයගොල්ලන්ට
පෙන්න්නනවා මෙතන 53,223 තියෙනවා ටෙම්පලේට්ස්. ඒ කියන්නේ වාට ගොඩක් ලොකු චොයිසස් ප්‍රමාණයක් තියෙනවා. වාට කැමති විදිය ලෝගෝ එකක් මෙතනින් ෆ්‍රී ඩිසයින් කරගන්න පුළන්. මෙතන ප්‍රෝ ඒවත් තියෙනවා. ඉතින් ඕගලන්ට පුළන් ෆ්‍රී ටෙම්පලේට් ටික යස් කරලා ඔගොලන්ගේ ඩිසයින් එක හදාගන්න. ඉතින් අපි මෙතන ගේමින් ලෝගෝ කියලා සර්ච් කරලා බලමු. ඔන්න තියෙනවා. ඉතින් ඕගලන්ට පේනවා ඇති ගොඩක් ෆ්‍රී ගේමින් ලෝගෝ ඩිසයින් තියෙනවා මෙතන. මේවා ෆ්‍රී. ඕගලන්ට මේවට ගෙවීමක් කරන්න අවශ්‍ය නැස් ගොඩක් ඩිසයින් වලට. ඉතින් ප්‍රෝ ඩිසයිනුත් තියෙනවා. ඉතින් ඕගලන්ට ෆ්‍රී ඩිසයින් ටික මෙතනින් යූස් කරගන්න පුළුවන්. අපි එක ඩිසයින් එකක් ගමු. ඔන්න අපි එක ඩිසයින් එකක් ගත්තා. ඉතින් අපි හදන්න යන්නේ දැන් අපේ පළවෙනි ලෝගෝ එක. ඉතින් මෙතනින් පෙන්නනවා අපේ ඩිසයින් ටික ඔයගලන්ට පෙන්වනවා මෙතන ටෙම්ප්ලේට්ස් වල. ඔයාලට මෙතනින් උනත් ටෙම්ප්ලේට් එකක් තෝරගෙන ඔයාගේ ඩිසයින් එක හදාගන්න පුළුවන්. ඒත් එක්කම එලිමන්ට්ස් කියන එකට ගියාට පස්සේ ඔයාට මේකට එක එක ලයින් ෂේප්ස් ඒ වගේම ග්‍රැෆික් ස්ටිකර්ස් ෆොටෝස් අනම්මනම් ඒවා දාන්න ඕන නම් මෙන්න මෙතනින් එලිමන්ට්ස් වලට ගියාට පස්සේ ඔයාට මේ දේවල් ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට අපිට මේ ස්ක්වයර් එක දාන්න ඕන නම් ස්ක්වයර් ලයින් ඇන්ඩ් ෂේප් වල මෙන්න මේ ස්ක්වයර් එක ක්ලික් කරපු ගමන් ඔයාට පෙන්නනවා මෙන්න මෙතනින් ස්ක්වයර් එක ඔන්න අපේ ඩිසයින් එකට ඇප්ලයි වුණා. ඊට පස්සේ අප්ලෝඩ්ස් වලට ගියාට පස්සේ ඔයාට ඔයාගේ ඩිවයිස් එකේ ඔයාගේ PC එකේ තියෙන ෆයිල් අප්ලෝඩ් කරන්න මෙන්න මෙතනින් පුළුවන්. ඉතින් මේ අප්ලෝඩ් ෆයිල් කියන එකෙන් ගිහිල්ලා ඔයාට ෆයිල් සිලෙක්ට් කරලා අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් drag and drop කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ෆෝල්ඩර් එකක් ඕපන් කරගෙන ඒ ෆෝල්ඩර් එකේ තියෙන මොනවා හරි ෆයිල් එක මෙතනට ඇදගෙන ඇවිල්ලා මෙන්න මේ විදිහට drag කරන්නත් පුළුවන්. අපි කස්ටමයිස් කරමු අපේ ලෝගෝ එක. ඉතින් ඔයාට පුළුවන් මේ ඊට පස්සේ ටෙක්ස්ට් වලට ගියාට පස්සේ ඔයාට ටෙක්ස්ට් ස්ටයිල් ගොඩක් පෙන්වනවා මෙතන. මේ ඕන ස්ටයිල් එක ඔයාට යූස් කරන්න පුළුවන්. හැබැයි ප්‍රෝ ටෙම්ප්ලේට් යූස් කරන්න බෑ Canva free version එකේ. ඔයාට Canva Pro එකක් ගත්තොත් විතරයි ප්‍රෝ කියන ෆීචර්ස් යූස් කරන්න පුළුවන්. ඉතින් මෙතන ගොඩක් දේවල් ෆ්‍රී හින්දා ඔයාට නොමිලේ තියෙන දේවල් කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයාගේ ටෙක්ස්ට් එක උඩ මෙතන ඩිසයින් එක වගේ ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරාට පස්සේ උඩින් ඔයාට ගොඩක් ඔප්ෂන් වගේක් පෙන්වනවා. ඉතින් ඒකේ මේ ෆොන්ට් වලට ගියාට පස්සේ දැන් තියෙන lucidity කියලා ෆොන්ට් එකක්. ඉතින් ඔයාට මෙතනින් පෙන්වනවා ෆ්‍රී තියෙන ෆොන්ට්ස්. ඔයා කැමති ෆොන්ට්ස් මෙතනින් ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් ඔයා ප්‍රෝ version එක යූස් කරනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ PC එකේ එහෙම නැත්නම් ඔයා වෙන කොහෙන් හරි ඩවුන්ලෝඩ් කරගත්ත ෆොන්ට්ස් මොනවා හරි තියෙනවා නම් ඒවා Canva එකට අප්ලෝඩ් කරන්න. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් පෙන්වන්නම් කොහොමද අපේ PC එකේ තියෙන ෆොන්ට් එකක් Canva එකට අප්ලෝඩ් කරලා ඔයාගේ ඩිසයින් එක තවත් හොඳට කරගන්න කියලා. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට කැමති ෆොන්ට් එකක් යූස් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. බලන්න ෆොන්ට් එක වෙනස් වෙනවා මෙතනින්. ඉතින් මේක Photoshop ඒ වගේම Illustrator නැති කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ලේසියෙන්ම මේකෙන් තමන්ගේ ලෝගෝ එක යුනික් විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. මේ පැන්ඩා මේ පැන්ඩෙක් නෙන්නේ. මේ පැන්ඩාව ක්ලික් කරාට පස්සේ ඔයාලට ඒකේ කලර්ස් චේන්ජ් කරන්න පුළුවන්. මෙන්න මෙතනින් පෙන්වනවා මේ උඩ කලර්ස් වගේක් පෙන්වන්නේ. ඒ කලර් පැලට් එකක් පෙන්වන්නේ මේ පැන්ඩාට ඇප්ලයි කරලා තියෙන කලර්ස් ටික. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඒ පැන්ඩාගේ කලර්ස් ටික චේන්ජ් කරගන්න. ඒකින් එක ඔයගොල්ලන්ට කලර්ස් චේන්ජ් කරගන්න පුළුවන්. එක එක එලිමන්ට් එක උඩ ක්ලික් කරලා. ඉතින් මේකේ තවත් වාසියක් තමයි මේකේ මොබයිල් ඇප් එකකුත් තියෙනවා. ඔයාලට Canva කියලා Play Store එකේ එහෙම නැත්නම් Huawei App Store එකේ එහෙම නැත්නම් Apple App Store එකේ සර්ච් කරොත් ඔයාලට ලේසියෙන්ම මේ Canva කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින්
ඒකෙත් තියෙන්නේ මේ විදිහටම තමයි මේ ඩිසයින් මේ විදිහටම කරන්න පුළුවන් Canva app එකෙනුත්. ඉතින් ඔන්න අපි මේ තියෙන අපේ ලෝගෝ එක බැක්ග්‍රවන්් එක කලික් කරට පස්සවට බැක්ග්‍රවන්් එක චේන්ජ් කරන්න පුළුවන් කලස් වට කැමති කලස් වලින්. ඉතිං අපි බ්ලැක් දෙන්න නැතුව ඔන්න හරි අපි බ්ලැක් දෙන්නතු අපි මනාරි බැක්ග්‍රවන්් එකට දාමු පොඩි ඉමේජ් එක ගේමින් ඉමේජ් ඇත්දාම්. ඉතින් එලිමෙන්ට් ඒකට මං කරන්නේ එලිමෙන්ට්ස් වලට ගිහිල්ලා මෙතන මං සර්ච් කරනවා ඇබ්ස්ට්‍රැක්ට් කියලා සර්ච් කරමු. හරි ඔන්න සර්ච් කරාට පස්සේ මෙන්න මෙතනින් එනවා ඩිසයින් ටිකක්. ඉතින් අපිට ඕන ෆොටෝ එකක් ගන්න. ෆොටෝ වලට ගියා මෙන්න මෙතන ෆොටෝස් වලට යන්න. ෆොටෝස් වලට ගියාට පස්සේ ඕගලන්ට පෙන්නනවා තියෙන ෆොටෝස් ඒ මම සර්ච් කරපු ටර්ම් එකට අදාළව ආපු ෆොටෝස් ටික පෙන්වනවා. ඉතින් ඒ ෆොටෝ එක ක්ලික් කරාට පස්සේ ඒ ෆොටෝ එක මෙන්න මේ විදිහට අපේ ඩිසයින් එකට ඇඩ් වෙනවා. ඉතින් බෑග්ග්‍රවුන්ඩ් එකට දාන්න ඕනේ. බෑග්ග්‍රවුන්ඩ් එකට දාන්න නම් කරන්න තියෙන්නේ මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට අරන් ගිහිල්ලා මේ ෆොටෝ එක ඩ්‍රැග් කරන්න ඕනේ පැත්තකින් මෙන්න මේ විදිහට මැද්දට කරලා මෙන්න මේ විදිහට ගානට හදාගෙන ඊට පස්සේ මෙන්න මේව එලියෙන් ක්ලික් කරාට පස්සේ ඒක බෑග්ග්‍රවුන්් එක විදිහට සෙට් වෙනවා අපේ ෆොටෝ එකේ. හරි ඉතින් මේ දාපු ෆොටෝ එක උනත් ඔයගලන්ට එඩිට් කරන්න පුළුවන්. මේ එඩිට් ඉමේජ් වලට ගියාට පස්සේ ඉතින් මෙතන දැන්ට නම් බෑග්ග්‍රවුන්් රිමූව් කරන්නත් පුළුවන්. ඒක පුළුවන් ප්‍රෝ ෆීචර් එකක් විදිහට තමයි තියෙන්නේ. ඔයගලන්ට Canva Pro එකේ සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්න ඕනේ ඒ දේට. ඉතින් මෙතන ගොඩක් ඔප්ෂන් තියෙනවා ඔටෝ එන්හාන්ස් ඒ වගේ ඔන්න බ්ලර් කරන්න පුළුවන් අපිට බෑග්ග්‍රවුන්් එක. ඉතින් බ්ලර් කරමු. එතකොට අපේ ලෝගෝ එක තව පොඩ්ඩක් පැහැදිලිව පෙනෙයි බෑග්ග්‍රවුන්් එක බ්ලර් කරාට පස්සේ. ඉතින් අපි බ්ලර් කරමු ඇප්ලයි කරමු. හරි ඔන්න දැන් මම බෑග්ග්‍රවුන්් එක බ්ලර් කරා. හරි ඔන්න ඉමේජ් එක ආවා. දැන් පේන ඇති අපේ බෑග්ග්‍රවුන්් එකත් එක්ක බලද්දී පොඩ්ඩක් පැහැදිලිව අපේ ලෝගෝ එක පේනවා. ඉතින් පොඩි නොගැලපීමක් තියෙනවා. මොකද බෑග්ග්‍රවුන්් එක නිල් පාටයි ලෝගෝ එක අපි ගොඩක්ම යූස් කරලා තියෙන්නේ රතු පාට. ඉතින් රතු පාට හුරු බෑග්ග්‍රවුන්් එකක් දැම්මොත් මේක පොඩ්ඩක් පැහැදිලිව පේනෙයි. ඒවගේම තමයි ඔයාලට මේකේ තවත් වැදගත් දෙයක් තියෙනවා කියන්න. ඒ කියන්නේ ඔයාලට වෙන වෙබ්සයිට් එක කියන්නේ Google image වල ඔයගොල්ලෝ සර්ච් කරොත් එහෙම මොකක් හරි image එක සර්ච් කරොත් ඔයාලට image එක එතනින් කොපි කරලා මෙතන ඩිසයින් එකේ පේස්ට් කරන්න පුළුවන් image එක ඩවුන්ලෝඩ් කරන්න නැතුවම. ඒ ඔප්ෂන් එක තියෙනවා මේකේ. ඉතින් ඒකත් මතක තියාගන්න. අපි ඉස්සරහදී අපිට ඕන වෙයි overlays intro design කරද්දී අපිට ඒක ඕන වෙයි. ඉතින් අද කියලා දෙන්න යන්නේ ලෝගෝ එක ඩිසයින් කරලා ඩවුන්ලෝඩ් කරගන්න විදිහ ගැන. ඉතින් හරි ඔන්න අපේ ෆයිනල් ලෝගෝ එක ෆයිනල් ලෝගෝ ඩිසයින් එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඩවුන්ලෝඩ් කරන්න හරිම ලේසි. මෙතන මේ ෂෙයා කියන එකට යන්න ෂෙයා කියන ඔප්ෂන් එකට යන්න. දැන් පේන ඇති ෂෙයා කියන ඔප්ෂන් එක. ඉතින් ෂෙයා කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයගලන්ට එතනින් පෙන්නනවා ඔයාලට පුළුවන් මේක ලින්ක් එකක් විදිහට කොපි කරන්න ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන පල්ලෙහා තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඉතින් ඩවුන්ලෝඩ් කියලා ගියාට පස්සේ ඔයාලට ට්‍රන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එකක් එක්ක ඒ කියන්නේ මේ ලෝගෝ එක විතරක් පේන විදිහට ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි ඒක ප්‍රෝ වර්ෂන් එකේ තමයි දෙන්නේ. ඒ කියන්නේ Canva Pro එකක් ගන්න ඕනේ. ඉතින් දැනට සයිස් එක චේන්ජ් කරන්න බැහැ Pro එකක් නැති නිසා. ඩිෆෝල්ට් තියෙන ලෝගෝ සයිස් එකෙන් ඔයාලට පුළුවන් PNG එකක් විදිහට එහෙම නැත්නම් JPG PDF GIF එකක්
MP4 එක ඕන විදිහකට ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් අපි ලෝගෝ එකක් හින්දා අපි මේක ඩවුන්ලෝඩ් කරන්නේ PNG එකක් විදිහට. ඉතින් PNG එකක් විදිහට සිලෙක්ට් කරලා ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක දෙන්න. ඉතින් ඩවුන්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ ඔන්න අපේ ලෝගෝ එක ඩවුන්ලෝඩ් වුණා. ඉතින් හරිම ලේසි සරලයි. ඔයාට හරිම පොඩි වෙලාවක් ඇතුලේ වාගේ ලෝගෝ එක හරි ලස්සන විදිහට ඔයාටම ඕන විදිහට ඩිසයින් කරගන්න මෙන්න මේ Canva කියන වෙබ්සයිට් එක යූස් කරන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ කොහොමද ලෝගෝ එක ඩිසයින් කරන්න කියලා ඔයාගේ බ්‍රෑන්ඩ් එකට. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද ඔයාගේ බ්‍රෑන්ඩ් එකට ඉන්ට්‍රෝ වීඩියෝ එකක් ඩිසයින් කරන්නේ, කොහොමද එක ඔයාගේ ඉන්ට්‍රෝ එක විදිහට යූස් කරන්න කියලා අපි ඊළඟ වීඩියෝෙන් කතා කරමු. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු. අදට අපි සමුගන්නවා ඊළඟ වීඩියෝ එකත් අරගෙන ඉක්මනට වෙන්න.